සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ knowledge gen me youtube channel එකට මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ whatsapp update එකෙන් පස්සේ whatsapp එකට අලුතින් මේකතුණු viwe feature එක ගැන ඔයා මේ viwe feature එක enable කරලා කාට හරි photo එකක් හෝ video එකක් send කරාම එයා ඒක බලපු ගමන් delete වෙලා යනවා ඒ කියන්නේ එයා ඒක බැලුවට පස්සේ නැවත එයාගේ phone එකට download කරගන්න බැරි විදියට ඒක delete වෙලා යනවා Then අපි මේ viwe feature එක ඔයාගේ WhatsApp එකටත් enable කරලා වැඩ කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මේ වීඩියෝ එක බලන අය දැනටමත් අපේ knowledge gen me YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම channel එකට subscribe කරලා එකතු වෙන්න. අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ phone එකේ තියෙන WhatsApp app එක update කරගෙනද කියලා බලන එක. ඉතින් ඒක කරන්නේ ඔයා Play Store එකට ගිහිල්ලා WhatsApp Messenger කියලා සර්ච් කරන්න. එතකොට මේ app එකේ update තියෙනවා නම් ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. මම මේ වෙනකොටත් මගේ WhatsApp app එක update කරලා තියෙන නිසා මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ open කියලා. ඉතින් ඔයාලා දැන්ටමත් ඔයාලගේ WhatsApp app එක update කරලා නැත්නම් අනිවාර්යෙන්ම update එක කරගන්න. එහෙම නැත්නම් ඔයාලට බැරි වෙනවා මේ අලුතෙන්ම ආපු viwe feature එක ඔයාලගේ WhatsApp එකට enable කරගන්න. දැන් ඔයාලා WhatsApp app එක update කරගෙන ඉවර නම් app එක open කරගන්න. දැන් අපි බලමු මේ viwe feature එක use කරන්න කොහොමද කියලා. ඉතින් මේ viwe feature එක වැඩ කරන විදිය හැමෝටම පහසුවෙන් බලන්න පුළුවන් විදියට මං emulator එකෙන් WhatsApp account දෙකක් පාවිච්චි කරලා ඔයාලට කරලා පෙන්නන්න. දැන් මං කරන්න යන්නේ මේ එක WhatsApp account එකකින් viwe feature එක පාවිච්චි කරලා අනිත් WhatsApp එකට photo එකක් send කරන එක. ඉතින් දැන් අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ සාමාන්‍යයෙන් photo එකක් send කරන්න select කරගන්න විදියටම ඔයාලා gallery එකට ගිහිල්ලා ඔයාලා කැමති photo එක මෙන්න මේ විදියට select කරගන්න එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලා මීට කලින් දැකලා නැති අලුත්ම icon එකක්. ඉතින් මේක උඩ එකවරක් click කරලා viwe feature එක ඔයාලට enable කරගන්න පුළුවන්. ඊට පස්සේ photo එක send කරන්න. දැන් අපි send කරපු photo එක අනිත් WhatsApp account එකේ මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ viwe feature එක enable කරලා send කරපු photo එක send වෙලා තියෙන්නේ අලුත්ම විදියකට. ඉතින් දැන් අපි මේ photo එක click කරලා open කරගමු. ඉතින් මේ photo කිනේ කොට click කරාට පස්සේ ඔයාලා මීට කලින් දැකලා නැති මෙන්න මේ වගේ message එකක් display වෙනවා. ඉතින් ඒත් එක්කම අපේ photo එකත් open වෙනවා. ඊට පස්සේ අපි ආයේ back වෙලා මේ photo එක open කරන්න හදද්දී අපිට මේ photo එක open කරන්න බැරි විදියට delete වෙලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු viwe feature එක enable කරන්නේ නැතුව සාමාන්‍ය විදියටම photo එකක් send කරලා මොකක්ද වෙන්නේ කියලා. ඉතින් මම මේ විදියට මගේ gallery දින photo එකක් select කරලා viwe feature එක enable කරන්නේ නැතුව මෙන්න මේ විදියට send කරා. ඉතින් මේ photo එක download කරලා open කරාම කිසිම වෙනසක් අපිට බලා ගන්න පුළුවන් උනේ නැහැ. මේ විදියට viwe feature එක enable කරලා photo එකක් හරි video එකක් හරි send කරාමයි enable කරන්නේ නැතුව video එකක් හරි photo එකක් හරි send කරාමයි අතර තියෙන වෙනස ගැන ඔයාලට හොඳ අවබෝධයක් එන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් අද මේ video එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් video එකට like කරන්න. මේ ගැන නොදන්න යාළුවන්ට දැනගන්න video එක share කරන්න. ඉතින් මේ viwe feature එක හොඳයිද නැද්ද කියන එක ගැන ඔයාගේ අදහසත් අනිවාර්යෙන්ම comment කරන්න. මේ වගේම වීඩියෝස් ඔයා දිගටම බලන්න කැමති නම් දැන්ම අපේ channel එකට subscribe කරලා එකතු වෙන්න. මේ වගේම වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. එතෙක් ඔයාලට සුබ දවසක්.